ආයිබෝන් අදත් ඔයගොල්ලෝ සාදරයෙන් පිළිගන්නවා travel with chef YouTube channel එකට. ඔන්න අදත් මම රෙසිපි එකක් අරන් ආවා. ඒ තමයි මේ pepper chicken එක හදාගන්න විදිය. ඉතින් මේක ඔයගොල්ලෝ සමහරලාට හදලා නැතුව ඇති. නමුත් හදලා ඇති. නමුත් මේක හරිය ලේසියෙන් හදාගන්න පුළුවන්. ඕනම කෙනෙකුට මේක හදන්න ලේසි. ඉතින් ඔයගොල්ලන්ගෙම ගෙදරම තියෙන අවශ්‍ය කුළු බඩු පාවිච්චි කරලා තමයි මේක හදන්නේ. ඉතින් අපි බලමු මේක කොහොමද හදන්නේ කියලා. ඉතින් මේ තමයි හොඳට සෝදලා ගත්ත මේ chicken තියෙන්නේ මේකේ. මේක තයි එක මම අරන් තියෙන්නේ. ඉතින් මේක ලේසි මේක කටු කට්ටත් එක තමයි මේක තියෙන්නේ. ඉතින් මෙතන තියෙනවා ග්‍රෑම් 800 වගේ ප්‍රමාණයක මෙතන තියෙනවා. ඉතින් මේක හොඳට සෝදලා පැත්තකට කරලා තියෙන්නේ. ඊළඟට මට අවශ්‍ය වෙනවා මේකට මෙරිනේට් කරගන්න. ඊළඟට අමු පහේක තියෙන මෙතන. ඊළඟට ගම්බිල්ස් තියෙන මේ ක්‍රෂ් එක. ඊළඟට සෝය සෝස් සහ ඔයිස්ටර් සෝස් දෙක එකතු කරලා තියෙනවා. පොඩි මේ රසයක් ගෙන්න. ඊළඟට තමයි ලුණු තියෙනවා. ඊළඟට මිරිස් කුඩු අවශ්‍ය නම් දාන්න පුළුවන්. මම සල්පයක් දානවා. ඊළඟට කොරියන්ඩර් කොළ තියෙනවා මෙතන. ඊළඟට ලුණු තියෙනවා අපිට මෙතන රතු පාට ලුණු එක. ඊළඟට මෙතන කරපිංච තියෙනවා. ඉඟුරු සුදු ලුණු හීනියට කපාගෙන තියෙන්න ඕනේ මේකට දාන්න. හේතුව මොකද ගොඩාක් මහතර දැම්මොත් මේකේ ෆ්ලේවර් එක අපිට ගන්න අමාරුයි. ඉතින් ඒකයි ගොඩාක් වෙලාවට මේ පේස්ට් එක වගේ දේවල් පාවිච්චි කරන්නේ. පේස්ට් එක හදලා තියෙන්නේ ඒ වගේ මේ මෙරිනේට් කරන දේවල් වලට පාවිච්චි කරන්න තමයි ලේසියෙන් හදලා තියෙන්නේ. ඉතින් මෙන්න මේ ටික තමයි මූලික වශයෙන් අපිට අවශ්‍ය වෙන්නේ. අපි බලමු මේකට අපිට ඔයගලන්ට අවසානයේ තෙල් පොඩ්ඩක් මේකට එකතු කරන්න පුළුවන්. මේක අපිට කවලම් කරද්දී පහසුවට අපිට පුළුවන් ඔයිල් ටික එකතු කරලා මේක හොඳට කලවම් කරගන්න. බලමු දැන් මේක කොහොමද කරන්න කියලා. ඉතින් මම ඉඟුරු සුදු ලුණු ටික මේ විදිහට එකතු කරනවා. ඉතින් එකම සමානයි වගේ මම එකතු කරේ ඉඟුරු සුදු ලුණු කියන්නේ ටේබල් ස්පූන් වගේ ප්‍රමාණයකට තියෙන. ඊළඟට ලුණු අවශ්‍ය විදිහට බලලා දාන්න. ඊළඟට මම දානවා මේ බැදපු 3-5 කළු පහේ මම බැදපු 3-5. එහෙම නැත්නම් ගන්න පුළුවන් අමු 3-5 උනත් දාන්න. මේක දැන් මම පොඩි රසයක් තියෙන නිසා තමයි මම ඒක එකතු කරන්නේ. ඊළඟට ගම්බිස්. යකි. ටිකක් දාන එක ඉතින් අවශ්‍ය ප්‍රමාණය බලලා දාන්න ඕගොල්ලන්ට. ගොඩ දාගන්නත් එපා. ඊට මම මිරිස් කුඩු සල්ප එකතු කරන්න මේක නොදැම්මත් ප්‍රශ්නයක් නැහැ. ඊළඟට සෝය සෝස් ටිකකුත් يعني සෝය සෝස් සහ ඔයිස්ටර් සෝස් මම භාගයකට එකතු කරලා හදාගත්තේ. දැන් අපි මේකට ලුණු තෙල් පොඩ්ඩක් යාන්ත එකතු කරනවා මේකේ කලවම් කරන්න පහසුවට. ඉතින් මේක මේ විදිහට කලවම් කරගන්න. ඒකල්ල ටිකක් වෙලා තියලා අපිට මේක මේ හොඳට මේක කුක් කරගන්න ඕනේ. ඉතින් හරි සුළඳයි කලවම් කරද්දී. ඉතින් මේක පොඩි වෙලාවක මෙහෙම තියලා ඊට පස්සේ අපි පෑන් එක රත් කරලා මේක අපි මේ හොඳට උයාගමු. ඉතින් මේ වගේ තාච්චියක් ලිපි තියලා ෆ්‍රයි පෑන් එකක් අපි මේ වගේ තෙල් පොඩ්ඩක් යාන්තම් දාගන්න. ගොඩ දාගන්නත් එපා. තෙල් නැත්තම් වැඩි වෙන හැම පැත්තෙම. ඊට පස්සේ මේ තෙල් එක පොඩ්ඩක් රත් වෙන දෙන ගමන් ඊට පස්සේ මේ චිකන් ටික අපි මෙරිනේට් කරගත් චිකන් ටික මේ විදිහට දාගන්නවා. ඉතින් මේකෙදි වතුර ගැටි උනන්න පුළුවන්. ඒක නිසා දෙපැත්ත මේ වගේ දෙපැත්ත දදා මේක හිමීට සම්බා ගන්න ඕනේ. එතකොට මේකෙදි දැන් අපි දැන් තාම අනිත් උතුරු ටික දැම්මේ නැහැ දේවල්. ඉතින් මේක හිමීට ඒ කියන්නේ ගින්දර ගොඩාක් වැඩි කරගන්න එපා. නැත්තම් වටේ හොඳට පාට ඇවිල්ලා මැද අමු වෙන්න පුළුවන්. ඉතින් මේ චිකන් වල තියෙන මේක තමයි ප්‍රශ්නේ. ඒක හොඳට මේක කැම්බෙන්න ඕනේ. ඒ නිසා මේ කලබලේ කරන්න පුළුවන් දෙයක් නෙවෙයි මේක. මොකද චිකන් වල අනිවාර්යයෙන්ම සම්පූර්ණයෙන් 100% කුක් වෙන්න ඕනේ. ඒක නිසා අපි මේ වගේ කලවම් කර අපි මේක උයාගමු. ඒකෙදි මේක අපිට වහලා තියන්න පුළුවන්. ඉතින් මේක දැන් මම පොඩ්ඩක් වහලා තිබ්බේ. දැන් මේ තැම්බීගෙන එනවා. ඉතින් මේ වෙලාවේදී මට එකතු කරන්න පුළුවන් මම ඔයගලන්ට කලින් පෙන්නපු ලුණු ටික. මේකත් කවලම් වෙන තාරියක් තැම්බෙන්න ඕන. ඉතින් ඒත් එක්කම මම එකතු කරනවා මේ කරපිංච ටිකක් මේ වෙලාවේ. මොකද මුලින්ම එකතු කරන්නේ නැත්තේ ගොඩක් වෙලාවට මේ එහෙම වුණාන් පස්සේ ඒක කොහොම තැම්බිලා පිච්චිලා යන නිසා තමයි. ඉතින් මේ වෙලාවේදී එකතු කරාම අවසානයේ හොඳ සුවඳකුත් තියෙනවා.
ඒකයි මම මේ විදිහට එකතු කරේ. මේක ඇත්තටම දැන් මේක භාගෙට වගේ තමයි මේක තැම්බිලා තියෙන්නේ. ඒක අනිවාර්යෙන් තව ටිකක් මේක තැම්බෙන්න ඕන. ඒකල අපි අවසානයේ තමයි අපි ඉතුරු ටික මේකට එකතු කරන්නේ. මේ විදිහට ටිකක් වෙලා මේක වහලා තියන්න හරියි. ඇත්තට මේක විනාඩි 15ක් විතර එක වගේ යනවා මේක හරියට කුක් වෙන්න. නමුත් ඒක ඉතින් ඔයගොල්ලෝ ලික පාලනය කරන විදිය අනුව තමයි වෙනස් වෙන්නේ. නමුත් මේ ගින්දර වැඩි කරන්න එපා. ඒකයි මම කියන අවවාදේ. සාමාන්‍ය ගින්දර මීඩියම් හීට් එකේ යන්න දෙන්න. දැන්ලා බලමු කොහොමද තත්ති කියලා. දැන් මේ ටික හොඳට තැම්බීගෙන එනවා. තැම්බිලා තියෙන ඇත්තටම. ඉතින් මේ බලන්න මේ තාම තෙතමන එකක් තියෙනවා. ඉතින් ඒක මේකේ මේ කුකුළු මස්සල එන වතුර ගැටිය තමයි මේ තියෙන්නේ. ඒක අර තැම්බිනකොට මේක පුළුවන් ටිකක් ඩ්‍රයි කරලම ගන්න ඕනේ. නැත්නම් වතුර වගේ නම් ගන්න එපා. ඉතින් කන්න හිතෙන්නේ නැහැ. ඉතින් මේකදී දැන් මේ තැම්බිලා තියෙන ඇත්තටම තව පොඩි වෙලාවේ තියෙන. දැන් මම මේ වෙලාවේ අන්තිමට එකතු කරනවා. මේකදී මම කලින් කිව්වා වගේ මේ තව සෝයි සෝස් ටිකක් මේ විදිහට ගොඩ දාන්නත් එපා. මොකද මේක අන්තිමට වගේ එකතු කරන්න ඕනේ. හේතුව මේක දැන් ගොඩක් වෙලාවට මේක සෝයි සෝස් දැම්මහම දමාගෙන කුක් කරන්න එපා. ඒකට පිටතරහක් වෙනවා. ඒකයි මම එහෙම කියන්නේ. ඊළඟට තව සම්විස් චුට්ටක් විදිහට මේ විදිහට එකතු කරනවා. දැන් මගේ ළඟ තියෙන මේ කොරියන්ඩර් කොළ එකක් මේ විදිහට එකතු කරනවා. ඊට පස්සේ මේක පොඩ්ඩක් කලවම් කරලා තව විනාඩි 4-5ක් විතර මේක මේ විදිහට තම්බ ගන්න මේක සාමාන්‍ය ගානට එනකන් කියන්නේ ටිකක් ඩ්‍රයි ගතියක් තියෙන්න ඕනේ යාන්ත මොයිස්චර් ගතියක් තියෙනවා දෙක අතරේ තමයි මේක තියෙන්නේ. ඉතින් මේක හරි මේ හදිස්සියකට හදන්න පුළුවන් හොඳ මේ කෑමක් තමයි මේක. ඉතින් මේ තමයි මම හදාගත්ත පෙපර් චිකන් එක හරිම සුවඳයි. මොකද ඒ දාපු 3-5ත් එක තමයි මේක තවත් සුවඳ වැඩි උනේ. ඒ වගේම හරිම රසකුත් තියෙනවා. ඉතින් බලන්න වැඩි වෙලා ගත්තේ නැහැ. විනාඩි 15ක් වගේ යනකොට මේක පියාගන්න ලැබුණා. ඉතින් මේ කොරියන්ඩර් පොළ දැන් මේෙන් තවත් එක වර්ණවත් වෙනවා. ඒ වගේම සුවඳකුත් එනවා. ඒකට කුණියකුත් තියෙනවා. ඉතින් මේක ඔයාලට ලේසියෙන් හදාගන්න පුළුවන් තවත් හොඳ රෙසිපි එකක් තමයි. ඔන්න ඔයගොල්ලෝ බලාගත්ත මේ පෙපර් චිකන් එක හදාගන්න විදිය හරිම ලේසි. ඔයගොල්ලෝත් හදලා බලන්න. හදලා try කරලා බලලා අපිට කමෙන්ට් කරන්න. අපේ සුපුරුදු පරිදි travel with chef Facebook page එක තියෙනවා. ඒ වගේ Instagram එක තියෙනවා. ඊළඟට YouTube channel එක තියෙනවා. ඉතින් ඕකේ ඔයගොල්ලන්ට කැමති විදියට බලලා අපිට කමෙන්ට් එකක් දාන්න. අපි දිරිමත් කරන්න. කොහොමද ඔයගොල්ලන්ට තියෙන නම් යම්කිසි දැනගන්න ඕන ගැටලු මේ වගේ රෙසිපි මට කියන්න. මට පුළුවන් ඔයගොල්ලන්ට ඒක කියලා දෙන්න. ඉතින් අදත් මේ වීඩියෝ එකෙන් ඔයගොල්ලෝ ගොඩාක් දෙයක් ඉගෙන ගන්න ඇති කියලා මම හිතනවා. නැවතත් මේ වැනිම අලුත්ම වීඩියෝ එකක් හම්බෙන්න තුරු අදට ගිහින් එන්න ඔබට සුබ දවසක්. ආයිබෝවන්.